ගුල්ලෝ ජාතියේ මහා පහන් තබා. අයබෝන් ඉතින් අදත් මේ ඔයාලත් එක්ක අලුත් එපිසෝඩ් එකකින් එකතු වෙන්නේ අපි ගුල්ලෝ ජාතියේ මහා පහන් තබ. ඉතින් කාසන අපිට ටික කාලෙකින් එන්න බැරි වුණා නේද? ප්‍රශ්න කියන්නේ රට වටේ ලෝකෙ වටේ අපිට පෞද්ගලික ප්‍රශ්නක් තියෙනවානේ. ඉතින් ඒවත් එක්ක අපිට ටික කාලයක් එකතු වෙන්න බැරි වුණා. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ දිගටම මේ කරගෙන යන්න. එහෙම හිතනවා පවුනයි. ඒක නැති වෙන්නත් පුළුවන් වෙන්නත් පුළුවන් අපි බලමු. හරි ඉතින් අපි මේ ටික කාලයක් තිස්සේ අපි කලින් එපිසෝඩ් වල බලලා තිබ්බොත් එහෙම අපි කතා වුණේ සෑහෙන බොහෝ දුරට අපි කතා කරලා තිබ්බේ අපේ පෞද්ගලික අත්දැකීම්. නේ අපි මේ එතනින් එහාට ගිහිල්ලා රට ගැන ලෝක ගැන මුකුත් කතා කරේ නැහැ. ඒ නිසා අපි අද හිතුවා පොඩ්ඩක් මේ පෞද්ගලික ප්‍රශ්න අතරලා රටට බනින්න. මොකද අපි මෙච්චර කල් කරපු ඒ වගේ අපේ නිකන් ඉන්ට්‍රෝ එකක් වගේ නේ තිබුණේ. ආදින් පස්සේ අපි පොඩ්ඩක් ඒක වෙනස් කරන්න හිතුවා. මොකද මේ අපි අවුට්‍රෝ වෙන්න මොකද තේරුම්වත් නැහැ කියලා හිතනවා. අපි ගැන ආතල් දීලා මේ අපි කවුද අපිට ආතල් දෙනවට වඩා මිනිස්සු ආතල් දෙනවා. ඉතින් මේ දවස්වල තියෙන ප්‍රධාන ප්‍රශ්නය අපි ආතල් කියලා හිතන් හිටියට මිනිස්සු ඊට වඩා ආතල්. මාරම ආතල්. විශේෂයෙන් මේ දේශපාලකයෝ. ඉතින් මේ කතාව පටන් ගන්න හොඳ මාතෘකාවක් තමයි එක්තරා පක්ෂයක හිටපු ප්‍රධාන දේශපාලඥයෙක් විසින් ප්‍රධාන මාධ්‍යයක ඇවිල්ලා කියපු කතාවක්. ඔබ හිතන්නේ මොකක්ද කියලා? මේ ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඒවට ගහන්න අපේ ආතල් නෑ. මර පොඩි හින්ට් එකක් දෙන්න බෑ. මේක මේ ලිංගික දේවල් සම්බන්ධව තමයි ඉතින්. කවුරු හාමුදුරුවෝ කෙනෙක්? නෑ හාමුදුරුවෝ. ඒක දේශපාලඥයෙක්. හාමුදුරුවෝ දේශපාලනය වෙන කේසයක් තියෙනවා. නෑ. නම් ගම් කියන්න බෑ. අනිවාර්යයෙන් වදින්න පුළුවන්. එච්චර මේ අපේ ජීවිතවල ඉන්න ආසයි. ඇත්තටම අපිත් හරි කැමති ආතල්ලක ඉන්න එක්තරා දේශපාලඥයෙක් එක්තරා ප්‍රධාන මාධ්‍යයක ඇවිල්ලා කියනවා ගැහැණු අය ඔසප් වෙන්නේ එක්තරා කාලයකට. ඉතින් ඒක ගැන ලෝකේ වෙන රටවල් දැනගත්තොත් පෑඩ් දෙකුන්ලා කොච්චර හම්බ කරයිද කියලා අහනවා. ඔසප් කියන්නේ පීරියඩ්ස්. ඕකේ. දැන් කල්පනා කරලා බලහන් මේ අකුන්ගේ ලිංගික අධ්‍යාපන දැනුම ඒ නිසා නේද දැන් මට පැහැදිලි කවුද මේ කියන්න ඇත්තේ කියලා. හරි. හතේ පොතේ එපා කියපු එක්තරා ප්‍රධාන දේශපාලඥයෙක් කෑ ගහපු උඩු පුරපු බිම වැටුණු එයා නේද අර ට්‍රයි එකක් තියන්න කියලා. සෙල්ලන්නේ ඒ ලස්සන ට්‍රයි එකක්. ඉතින් ඔහොම තමයි වෙන්නේ. ඉතින් මොකද ඔයාට ඒක ගැන හිතින්නේ? ඒක තමයි මේ මට කියන්න තියෙන්නේ මේ එහෙම කියනවා නම් ඒ පුද්ගලයාට අනුව මේ පීරියඩ්ස් කියන දේ හැදෙන්නේ රටේ ඉන්න ගෑනු ඔක්කොටම يعني රටෙන් රටට වෙනස්. පළවෙනි දේ අංක එක රටෙන් රටට ඒ කාලේ වෙනස්. දෙවෙනි දේ ඇවිල්ලා මේ ඒක දැන් ලංකාව ගත්තොත් එහෙම ලංකාවේ කට්ටියට වෙන්නේ අර නිකන් පඩියන වගේ 25 වෙනිදා සිට 30 වෙනිදා. මේක සමහර විට කාර්තු වශයෙන් වෙන්නත් පුළුවන්. අවුරුද්දට සමහර විට කිහිප සැරයක් වෙන්නත් පුළුවන්. සමහර විට අවුරුද්දටම එකපාරක් වෙන්න ඒ මිනිහගේ මේ අයිඩියා එක අනුව හරිද? ඉතින් නිකමට හිතපන් මේ ආලම තමා මේ ඔය අතවසරේ පොතේ පා කියලා කෑ ගාලා මාධ්‍ය ඉස්සරහා ඇවිල්ලා උඩු බුරලා රට දෙවනත් වෙනකම් මිනිසුන්ව කුලප්පු කරලා නටපු කට්ටිය. ඉතින් එයාම ඇවිල්ලා ඒ වගේ කෙනෙක්ම ඇවිල්ලා මාධ්‍යයක් ඉස්සර ප්‍රධාන මාධ්‍යයක් ඉස්සරහා ඇවිල්ලා කියනකොට මේ වගේ කතාවක් අර ගම්වල ඉන්න මිනිස්සු මොන වගේ දේවල් හිතනවද මේ මිනිස්සු කියන. තියෙන දුකම පාට් එක මචං ඔය යකාටත් ඡන්දේ දීපු මිනිස්සු ඉන්නවනේ. ඔව්. දැන් මේ සාමාන්‍යයෙන් මේ පෑඩ්ස් ගැන කතාවක් තාමත් ඕක සාමාන්‍ය දෙයක් නේ. කියන්නේ ගෑනු ළමෙක්ට පීරියඩ්ස් හැදෙනවා කියන එක සාමාන්‍ය දෙයක්. ඒක මේ අපිට නැති වුණාට කියන්නේ ඒ වේදනාව අපිට නැති වුණාට එයාලට ඒ වේදනාවක් තියෙනවා. ඒක මාසෙන් මාසෙට එන දෙයක්. ඒක සාමාන්‍ය දෙයක්. ඕක මේ ඩ්‍රැමැටික් කරන්න දෙයක් නැහැ. ඒක ඩ්‍රැමැටික් වෙන්නේ ඒ এডুকেෂන් එක නැතිකොට. ඒ ඩ්‍රැමැටික් වෙනවා කියන එකෙන් මම තේරුම් කරන්නේ දැන් ගමේ කඩේකට එම ගිහිල්ලා මේ මොකක් හරි නම කියලා ඒ කියන්නේ බ්‍රෑන්ඩ් එක නමක් කියලා එයාලා පෑඩ්ස් මොකක් හරි ඉල්ලපුවාම මෙහෙම දෙන්නේ. ඕක කියද්දි මට පොඩි සීන් එකක් මතක් වුණා. පොඩි කාලේ මේක මේ මට පෞද්ගලික වෙච්ච දෙයක්. චූටි කාලේ මම දැකලා තියෙන අපේ අම්මා රෝස පාට පැකට් එකක් දැන්. ඒක ඉෂුව එකක් නෑ මචං. මම නම් කියන්නේ පොඩි කාලේ ඉඳන්ම ළමෙක් එක දැනගත්තා නම් ඒක ප්‍රශ්නයක් නෙමෙයි. හරිද? මම මේක මේ අපේ අම්මලාට බයිනව නෙමෙයි කියන්නේ. ප්‍රශ්නේ උනේ එයා එක හංගලා තියෙන
දවසක් මට අහුුණා. ඒක මං ගන්න යද්දිම අම්මකෝ නෑ නෑ ඒක දෙන්නේ නැහැ කියලා අම්මා ඒක ආයෙ අල්මාරියට දාලා වැහුවා. ඊට පස්සේ මං ආවා ඇයි කියලා. නෑ ඒක බිස්කට් එකක් ඔයාට කන්න දෙන්නේ නැහැ කිව්වා. මම අවුරුදු ගානක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් 8 වසර 9 වසරට එනකම්ම සාමාන්‍යයෙන් එතකොට හිතාගෙන හිටියේ ඒ රෝස පාට පැකට් එක ඇතුළේ තියෙන බිස්කට් වර්ගයක් කියලා. එතකොට හිතපන් දැන් අපි මේ ටිකක් කරන නාගරීකරණය වෙලා යම් කිසි මට්ටමක ඉන්න සාමාන්‍ය කියන්නේ මිඩල් ක්ලාස් ෆැමිලිස්. හැබැයි ගමකට ගියාට පස්සේ මේ මිනිස්සු ඒ ළමයි කවදාවත් බොරු කියන්න ඕනේ සමහර ගම්වල තාම ළමයි ඉන්නව රෙදි කෑලි වලින් පෑඩ්ස් තියාගන්න ළමයි. ඒක ලංකාවේ එච්චර දරිද්‍ර රටක් සමහර පැති වලින් ගත්තට පස්සේ. එතකොට හිතහන් මේ මයින්ඩ් සෙට් එක. ඒක තමයි මටත් ඔයා කිව්වා වගේම මේ පෞද්ගල අධ්‍යක්ෂකම තියෙනවා මගේ නැන්ද කෙනෙක් මේ මට මතක විදිහට මම පොඩි කාලේ ඇල ගෙදර ගිහිල්ලා ඉද්දි දවසක් බෑග් අපේ ඇඳුම් බෑග් එකක් මොකක් හරි තිබ්බා. එතන මම දැක්ක මේ මොකක් හරි මේ අමුතු කියන්නේ දන්නවනේ බිස්කට් පැකට් එකක් තියෙන විදිහ ඒකට හා සමාන මොකක් හරි දෙයක් තිබ්බා. ඉතින් මම හිතුවේ මොකක් හරි කන දෙයක් වෙන්නද කියලා මම ඕක ගන්න යද්දි එකපාරම අම්මා ඇවිල්ලා නැවතුවා. මං ගන්න එක නවත්තලා බෑග් එක අරන් ඕක ඇතුළට දැම්මා. දාලා මං හිතුවා මොකක්ද කියලා මට දෙන්න ඒක කියලා මං ඉල්ලුවා. පොඩිනේ අපි මුරණ්ඩුයිනේ පොඩි කාලේ. මම ඉල්ලුවා මට ඒක දෙන්න කියන්නේ. නෑ නෑ ඒක ඔයාට නෙවෙයි කියලා මං කිව්වා. එහෙනම් කාටද කියලා. නෑ කියලා ඕක යාලා මගේ හැරියා. මට එන කුතුහලයක් ඕක දැන් හිතාස්සේ මොකක්ද ප්‍රශ්නයක් මම ඒක තමයි එන්නේ දැන්. එතකොට කොහොම හරි මම ඕක මේ මං ආය ඇහුවා යාලගේ මොකක්ද ඒ තිබ්බේ මොකක්ද විස්කට්ද නම කියන එක හද්දි මට යාලා දුන්න උත්තරේ මේ කවදා හරි මේ බැඳපු දවසක ඔයාට එයා කියලා දෙයි. ඇයි? හරිද? ඒක තමයි කියන්නේ. බැඳපු දවසක දැන් මම දන්නවා මගේ වයිෆ් හරිද මගේ ළමයි ඉන්න දවසක ඕක ඇහුවොත් මගේ වයිෆ් ඒ ළමයා ඒක අහන වෙලාවක එයාට තේරෙනවා නම් ඒක අනිවාර්යෙන් ඒ මොහොතේ කියලා දෙයි. කොල්ලෙක් වුණත් කෙල්ලෙක් වුණත් එයා ඒක කියලා දෙයි. මම හිතනවා දැන් හැදෙන ජෙනරේෂන් එක බොහෝ දුරට එහෙම වෙයි කියලා. මොකද ඒක සාමාන්‍ය දෙයක්. මේක හංගල කරන්න ඩ්‍රග්ස් නෙවෙයි. ඔව් මේ කොමන් සෙන්ස් මචං. කඩේ දොර පිටිපස්සෙන් යනවා මම දෙන්න. එන්නේ එහෙම දෙයක් නෙවෙයි මේක. හරිද? මචං මට අහන්න තියෙන්නේ පාරේ හැමෝම එලිපිට උඹලට ගංජා විකුණන්න පුළුවන් නම් ගංජා ගහන්න සිගරට් ගහන්න පුළුවන් නම් මේක මේ එහෙම මේ කැත දෙයක්වත් ජරා දෙයක්වත් නෙවෙයි. මේක කොමන් සෙන්ස් බං. අනිත් එක ඒක පාවිච්චි කරනවා කියන එක හොඳයි. මේක දැනගත්තේ නැති එක තමයි අවුල. ප්‍රශ්නේ අන්න ඒක වෙන. දැන් ඔය කියපු පුද්ගලයාට ළමයි ඉන්නවා. අවුරුදු 50ක් 60ක් අතර මං හිතන වයස් පරතරයක ඉන්නේ. බැඳලා බිරිඳක් ඉන්නවා. දැන් ඒතර මේ මිනිස්සේ අවුරුදු ගානෙම මේ මිනිස්සේ දැනගෙන ඉඳලා නැහැ නේ තමන්ගේ බිරිඳට තමන්ගේ දරුවෝ මන් දන්නේ යාට ළමයි ඉන්නවද කියලා. දරුවන්ට මේ දේ වෙනවා කියලා. එයා හිතන් ඉඳලා තියෙන අවුරුදු දෙක කාර්දුවකට හරි මාස කිහිපයකට හරි මේක හැදිලා තියෙනවා කියලා. මේ හිතහන්කො මේ මයින්ඩ් එක. ඒ කියන්නේ මේ පුද්ගලයා 25 වෙනිදා සිට 30 වෙනිදා දක්වා ගෙදර යන්නේ නැහැ. මේක හිනාවිය යුතු කරුණක් ඇත්තරම සාමාන්‍යයෙන් මේක ගැන දන්න මිනිස්සු. ඔව් අනිවාර්යෙන්. මේක තමයි මමත් දැන් කියන්න ආවේ මේ මොහොතේ දැන් අපේ අම්මලාට හරි එතන හිටපු කට්ටිය ගෑනු කට්ටියට හරි හැමෝටම අනුව ඒක මට ඒක කියන්නේ සාමාන්‍යයෙන් තීරණ වයසක්. ඒ වයස මට ඒක පැහැදිලි කරන්න මට තේරෙනවා මේක මෙහෙම ගෑනු කට්ටියට වෙන දෙයක්. මේක මේ ඒ කට්ටිය ඒ වෙලාවට පාවිච්චි කරනවා කියන එක කියලා දෙන්න තිබ්බවරනේ. එතකොට මම ඒක මහ ලොකු දෙයක් නෙවෙයි නේ. කියන්නේ ඒතර මගේ හිතේ කුතුහලයක් නැහැ. ඒතර මම බලන් ඉන්නේ මගේ ජීවිතේට ගෑනු කෙනෙක් ඇවිල්ලා මට මේ මොකද්ද කියලා දෙනක. එහෙම ඕනේ නැහනේ. ඒ දවස් මෙහෙමයි ඉන්ටර්නෙට් ෆැසිලිටිස් ඒ දවස්වල තියෙන්න ඇති. ඒත් අපි ඒක හොයලා බලන්නවත් දන්නේ නැහනේ මොකද්ද කියලා. දැන් මම මෙතන මොකක් හරි භාණ්ඩයක් තියෙනවා නම් මේ මොකද්ද කියලා සර්ච් කරගන්න මේ භාණ්ඩේ නමවත් මම දැනගන්නවා. එහෙමවත් දන්නේ නැහැ. එතකොට ඒ දවස්වල අපේ ගෙදර කට්ටියට මට කියලා දෙන්න තිබ්බා. ඒ වගේ තමයි තාමත් ඒක මේ නිකන් කොහොමද කියන්නේ අමුතු ඩ්‍රාමා එකක් කරලා තියෙන්නේ. ඕකටම සමගාමී මට තව එකක් මතක් වෙනවා මචං මේ ගෑන් ළමෙක් කියන්නේ වැඩි වියටපත් වෙලා තිබ්බ උත්සවයකට මම සහභාගී වුණා. අපේ ගමේම එතනට ආව ඒ ගෑන් ළමයාගේම ක්ලාස් එකේ ඉන්න පිරිමි ළමෙක්. ඒ ළමයා ඇවිල්ලා එයාගේ අම්මගෙන් අහනවා අම්මේ කවද්ද මගේ උත්සවය ගන්න කියලා. පිරිමි ළමෙක් මේ අහන්නේ. ඒ අම්මට දෙන්න උත්තර නැහැ. එතන හිටපු ආච්චි කෙනෙක් කිව්වා පුතාගේ ඉස්සෙල්ලම රැවුල කපන දවසේ කියලා. මේකට සම්පූර්ණ වගකීම දරන්න ඕන මෙතන තියෙන අධ්‍යාපනය. අනිවාර්යයෙන්. හරිද? මේ අධ්‍යාපනය මේ ළමයින්ට හරියට දුන්නා නම් මේ ප්‍රශ්න මේ ළමයින්ගේ ඔළුවට එන්නේ නැහැ. රෝස කැලෙන් ගෙනාව කියලා ළමයි හැදෙන්නේ නැහැ. රෝස කැලෙන් නෙවෙයි ළමයි එන්නේ. කවුරුවත් කාක්කුවත් පුරුල්ලෝ කපුට මොක්කුවක් ගෙනල්ලා ළමයි ගෙදරට ගෙනල්ලා දෙන්නේ නැහැ. ඒකට ක්‍රියාදාමයක් තියෙනවා. ඒක පොඩි කාලේ ඉඳලම ළමයාට පොඩ උගන්වනවා මිසක් එකපාරට ගිහිල්ලා මුන්ට වැලක් පෙන්නුවා කියලා මේ දේ හරියන්නේ පෙන්නුවා නෙමෙයි. ඉතින් මුන් ඊට පස්සේ උන්ට හැංගීම් දෙනින් එනවනේ අර මං කිව්ව කුතුහලේ. ඔව් 8 වසර 9 වසර එනකොට රිනව නටන්න පටන් ගන්නවා කියන ප්‍රශ්නයක් එතන හරිද? මට දෙනව රිනව. ඒ කියන්නේ ඒ ළමයා ගිහිල්ලා තියෙන පාත් එක වැරදි. සම්පූර්ණ අපේ පාත් එකත් ඒක තමයි. දැන් අපි මෙතන මේ කතා වුණ දේවල් මචං මෙච්චර කාලෙට අපි දෙන්න
වෙච්ච ඉන්සිඩන්ට් මිසක් අපි දෙන්න අලුතේ එතන කවුරුත් කියලා දීපු දේවල් නෙවෙයි. අපි හොයාගත්ත දේවල් අපිට තියෙනවා. අනිවාර්යයෙන්. මෙතන ගැටලුව තියෙන්නේ. එහෙම රටක ප්‍රධාන අමාත්‍යවරයෙක් හිටපුවා දැන් නෙවෙයි. හිටපු ප්‍රධාන අමාත්‍යවරයෙක් වෙන්නේ හැඳි ගන්නවා ප්‍රධාන ජනමාධ්‍යෙක්. තවත් මොන කතාවද බං? මේවා පිළිගන්න කොට්ටාශයකුත් ඉන්න එක තමයි මෙතන දුකමදේ. මොකද මිනිස්සෙක්ට ඇවිල්ලා සමාජයක පිළිගැනීමක් තියෙන්නේ ඒ මිනිස්සයා කියන දේ පිළිගන්න කොට්ටාශයක් ඉන්නකම් පමණයි. මේ වගේ මිනිස්සුන්ට සමාජයේ පිළිගැනීමක් තියනවද නැද්ද කියන එකට එහා ගිහිල්ලා මේ වගේ මිනිස්සු කියන අදහස් පිළිගන්න තාම මිනිස්සු ඉන්නවා. ඒක තමයි මෙතන දුකම දේ මට තියෙන. ඔය ඕක දා පෝස්ට් ඔකට ගොඩාක් පෝස්ට් හැදලා තිබුණා. මම එක කමෙන්ට් එකක් එකම කමෙන්ට් එකක් මම දැක සුපිරි කමෙන්ට් එකක්. මනුස්සෙක් කමෙන්ට් එකක් දාලා තිබුණා මම නම් ගම් කියන්නේ. මූ හිතන් ඉන්නේ ගෑනු කියන්නේ ලංකාවේ තාල වර්ගයකට අනුව හැදෙන ගස් ජාතියක්. ඒ කියන්නේ කාලයකට මල් පීදනවා වගේ තමයි මේ වැඩේ වෙන්නේ කියලා මිනිහා හිතන් ඉන්නේ. එහෙම නෙවෙයි මේක මේ එතුමාට අපි මේ එක කියලා දෙමු කියලා මම හිතනවා. අපිට කියලා දෙන්න අමාරුයි. ඉතින් නෑ අපි පොඩි දැන් මෙහෙමනේ දැන් අපිට පොඩි කාලේ වුණා වගේ දැන් අපිට එහෙම ඊට පස්සේ ජීවිතේ අපෝ ගෑනු කට්ටිය හරි අපේ ඊට පස්සේ හිටපු නෑදෑයෝ රම්මණන් කට්ටිය හරි අපිට මේක කියලා දුන්නානේ. ඊට පස්සේ අපිට හම්බුන කොල්ලෝ හරි අඩුව ගානේ මේක මෙහෙමයි කියලා දුන්නා. කොල්ලෝ කියන එකෙන් මේ අදහස් කර වෙන කුණුවරපයන් නෙවෙයි. කතා වෙන දේවල් යාළුවෝ අපි කතා සාමාන්‍ය ඉදි මේවත් කතා වෙනවානේ. ඉතින් එතකොට ඒ දේවල් එක්ක අපිට එහෙම අපි දැනගත්තේ මේ මොකද්ද කියන එක. ඉතින් අපි එතුමාට පැහැදිලි කරමු මේක ඇවිල්ලා බිස්කට් පැකට් එකක් නෙවෙයි. හරියට හරි. එක්සැක්ට් මේක අර රෝස පාට වේෆර්ස් පැකට් එකක් නෙවෙයි. මේක ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ඩ් වේෆර්ස් පැකට් එකක් නෙවෙයි. මේක ඇවිල්ලා ගෑනු කට්ටියට එහෙම වෙලාවක් කියලා නෑ. එහෙම කාලයක් කියලා නෑ. ඒ කියන්නේ දවස් 28න් ඔය වගේ කාලයක් ඇතුළත සෑම මාසෙකම මේක ඇති වෙන දෙයක්. ඒක අමුතු මැජික් එකක් විදිහට රඟපාලා දඟලලා මේක කෑ ගහන දෙයක් නෑ මෙතන. නෑ. ඔය ඕකත් එක්කම ආය ගලාගෙන එන ටොපික් එකක් තමයි ලංකාවේ මම මෙහෙම කියන්නම්කෝ. සමාජයක ලීඩර්ස්ලට මොනවද කියන්නේ මේ නායකයෝ. සමාජයක නායකයෝ බිහි වෙන්නේ එයාලගේ අදහස් මත. හරිද? ඒ කියන්නේ අපේ රට පාලනය කරපු නායකයන් එයාලා අදහස් කියන දේ මිනිස්සුන්ගේ හිතවල පැල කරන. එක දෙයක් තමයි මේ කන්ට්‍රෝවර්ෂල් වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. මට කියන්න තියෙන දේ ඇවිල්ලා ලංකාව වගේ රටක අධ්‍යාපනය කියන දේ නැති කරන. හරිද? එතකොට බිහි වෙන්නේ කෙලින්ම කොටින්ම කියනවා නම් මෝඩ සමාජය. ඒ මෝඩ සමාජයේ බිහි වුණාම වෙන්නේ ඒ මිනිස්සු මේ දේවල් නායකයෝ දේවල් අදහස් කියද්දි ඒවා එළියට දාද්දි හොයලා බලන්නේ නැහැ. රිසර්ච් එකක් නැහැ. පිළිගන්නවා. මෙහෙම කරපු ගමන් පිළිගන්නවා. කවුරු හරි මේ මොකද්ද සරමක් ගහගෙන කුඹරට බැස්ස ගමන් හිතන්නේ මේ අපේ එකෙක් කියලා. තේරෙනවද? මම පැහැදිලිවම කොටින්ම මේ කියන්නේ. ඒ වගේ වෙද්දි මිනිස්සු රිසර්ච් එකක් කරන්නේ නැහැ, හොයලා බලන්නේ නැහැ, බහිනවා. එතනින් එහාට කෙලින්ම ආගමක් පිළිගත්තා වගේ තමයි. බ්ලයින්ඩ්. එතනින් එහාට මේ මිනිස්සයා මේ ජීවිතේ ඒ කෙනාව වර්ෂිප් කරන්න පටන් ගන්නවා. එක්සැම්පල් එකකට කියනවා ඉන්දියාවේ ෆිල්ම් එකක් රිලීස් වුණාම සෙලිබ්‍රේට් කරන විදිහ දැකලා තියෙනවනේ. තියටර් එක අස්සට ගිහිල්ලා එළුවොත් කපනවා. හරිද? උන්ගේ බෙලි කපලා ඒ ලේ අරගෙන පූජා කරලා මාලා දාලා කිරි දාලා මචං පාරේ යන මිනිස්සෙක් කියලා රුපියල් 100ක් එවම පයින් ගාලා එලවන්නේ. සිංගාරනෝ කියලා. හරිද? හැබැයි මුන්ට රුපියල් 1000 2000 වියදම් කරගෙන කිරි පැකට් මල් මාලා අරන් ගිහිල්ලා එළුවෝ අරන් ගිහිල්ලා තියටර් වල කපලා මාලා දාලා ඒ මිනිස්සයාට දැනෙන්නේවත් නැහැනේ මේ මාලයක් කිරි දැම්මා නම් මනම් කියලා. හැබැයි ඒව කරනවා. ඒ මොකද ඒ ඇවිල්ලා ඒ කෙනාව වර්ෂිප් කරන්න පටන් අරන් ඉවරයි. අන්ධ භක්තිය. අන්න රයිට්. ඔය අන්ධ භක්තිය තමයි වෙන්නේ ලංකාවේ පොලිටිෂියන්ස්ලට. උනේ. ඒක කරගන්න තමයි এডুকেෂන් කියන දේ නැති කරේ. ඔය এডুকেෂන් කියන දේෙන් මේන් පාර්ට් එකක් තමයි සෙක්ස් এডুকেෂන් කියන එක. සෙක්ස් এডুকেෂන් කියන එක අපිට හරියට මේ කාලේ ලැබෙන්නේ නැතිකොට ඒ කියන්නේ ඒ ලැබෙන්න ඕනේ කාලේ ලැබෙන්නේ නැතිකොට এডুকেෂන් එක ගැන පමණයි මම මේ කියන්නේ. එක්ස්පීරියන්ස් කියන එක නෙවෙයි. ඒක වෙනයි. ඒ එඩියුකේෂන් එකෙන් තමයි එක්ස්පීරියන්ස් එක හැදෙන්නේ. ජහන් කියනවා වගේ එඩියුකේෂන් and එක්ස්පීරියන්ස් කියන්නේ දෙක. ඔව්. ඒක එක්ස්පීරියන්ස් එක හදාගන්න එක තමන්ගේ පර්ස්පෙක්ටිව් එකත් එක්කනේ මගුලක් ඒක අපිට අදාළ නැහැ. ඒක අපිට අදාළ නැහැ. ඒක කොයි වයසේ කොහොම කරගන්නවද කියන එක අපිට ප්‍රශ්නයක් නැහැ. කොල්ලෙක්ද කෙල්ලෙක්ද කියන ප්‍රශ්නයක් නැහැ. හැබැයි පරිස්සමින්. සහ එතන මේ පොඩි ළමයි කියන නේ අපි කතා කරන්නේ. මොකද දැන් මේ ඉන්නවනේ ඉතින් පොඩි ළමයිට ආස කට්ටියකුත් මේ. ඔව්. ඒක වෙනම ගැටලුවක්. අන්න උතනට තමයි මම දැන් එන්නේ. ඒ කියන්නේ එඩියුකේෂන් කියන එක සෙක්ස් එඩියුකේෂන් එක කියන එක මේන් පාර්ට් එකක්නේ. එතකොට ඒක ඒ අදාළ වයසේදී ලැබෙන්නේ නැතිකොට මං කිව්වා වගේ අර කුතුහලයක් නෑ විශ්සෙන්න හිතස්. ඒ කියන්නේ මොකද්ද මේක? ඇයි මේක අපෙන් වහන්නේ? ඒ කියන්නේ ඒක
එහෙම ටර්න් අනිත් පැත්තට ඒක හැරෙන්නේ කෙලින්ම ඒක වැරද්දක් විදියට අන්තිමට. ඒ කියන්නේ මම ඇවිල්ලා කෙනෙක්ට ආසා වෙන එක, ඒ කියන්නේ මට කෙනෙක් ගැන ලිංගික හැඟීමක් ඇති වෙන එක වැරද්දක් කියන එක. කෙනෙක් ගැන ලිංගික හැඟීමක් ඇති වෙන එක වැරදි නෑ. ඒ කෙනාව ලිංගිකව හසුරන්න හදන එක කියන්නේ පොළඹව ගන්න. ඔව් ඒ කියන්නේ මම ගෑනු කෙනෙක්ට කැමති, මම කෙල්ලෙක්ට කැමති නම් හරිද, එයත් එක්ක මම මගේ සම්බන්ධයක් ඇති වෙලා අපි රිලේෂන්ෂිප් එකක ඉඳලා එතනින් එහාට ඒ දේවල් වෙන එක වෙනයි. හැබැයි ඒ කිසි දෙයක් නැතුව එකපාරටම කෙලින්ම කියනවනේ රේප් කියන දේ වෙන්න හේතුව හරියම සෙක්ස් এডুকেෂන් එකක් නැති එක. මොකද ඔය හිතන්නේ? ඔව් ඉතින් දකින එකට ගහන්න මේවා මේ බෝල බැට් නෙවෙයි මචං. හරිද? සරලම උදාහරණයක් කියන්න පුළුවන් එකම වචනේ ඒක. ඉතින් ලංකාව ඇතුලේ ඕක නොදී ඉන්න තමයි පොලිටිෂියන්ස් ලගේ එකම පරමාර්ථය වෙලා තිබුණේ කාලයක් තිස්සේ. මම මේ මට ආපෙන්ලා තමයි මම දැක්කේ, මට මතකයි මේ අපේ සන්නස්ගල මහත්තයා මේ ලියලා තිබ්බ ලස්සන පෝස්ට් එකක් දාලා තිබ්බනේ. මොකක්ද දාලා තිබ්බේ? හතේ පොතේ එපා අටේ දුව දෙන්න. හොඳයි. ඔයාලට තේරෙන්නේ නැතිනේ. මේවා මේ හතේ පොතේ එපා කියපු මිනිස්සු තමයි අටේ දුව ඉල්ලලා තියෙන්නේ. හතේ පොතේ එපා කියපු මිනිස්සුම තමයි උසප් චක්‍රය ගැන දන්නෙත් නැත්තේ. ඔය දැන් අපි කතා වුණ සබ්ජෙක්ට් එකේම කනගාටුදායකයි බා. හරිම කනගාටුදායකයි මේ රටේ මේ දේශපාලඥයෝ සහ සාමාන්‍යයෙන් අපි උගතුන්යයි කියා ගන්නා පිරිස හැසිරෙන විදිය. සහ දැන් ඔය මේ හතේ පොත එපා කිව්වේ ඇවිල්ලා හරියට අපි බැලුවොත් වෙන කවුරුත් නෙවෙයි ආගමික නායකයන්. ඔව් ඔව්. හරිද? මේ ළඟ මේ මෑත සති 2-3 අතර ගත්තත් ලංකාවේ වුණ රේප් කේසස් වලින් භාගයට භාගය, විශේෂයෙන් චයිල්ඩ් ඇබියුස් කියන එක. ඒක වුණ භාගයට භාගයක් මේ ඒකට මේ මොකක්ද කියන්නේ සැකකරුවන් ඇවිල්ලා ආගම ඒ එපා කියපු ආගමික නායකයන්මයි. ඒ කියන්නේ මොකද හතේ දරුවට, ඒ කියන්නේ ඒ වයසේ ඉන්න ඒ පොඩි ළමයින්ට සෙක්ස් এডুকেෂන් එක හම්බෙනවා කියන්නේ මේ ළමයි එයාලා ඒ ගැන අවෙයා වෙනවා. ඒ කියන්නේ එයාලා මගේ බෑඩ් ටච් එකක් කියන එක මගේ කොතනද අල්ලන්න හොඳ නැති කියන එක ළමයි දැනගන්නවා. ගුඩ් ටච් බෑඩ් ටච් කියන එක බේසික් අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක පළවෙනි දේ ඔය දේ ඉස්කෝලෙන් විතරක් එන්න ඕනේ කියලා හිතන එක පේරන්ට්ස් ලගේ වැරද්දක්. ඒක මම කෙලින්ම කියන්නේ. ඒක පේරන්ට්ස් ලට පුළුවන් ඒක මේ තමන්ට පර්සනලි කියලා දෙන්නත් ඒ වයසේදී. මොකද පේරන්ට්ස්ලා අඳුරනවා ටීචර්ස්ලට වඩා තමන්ගේ දරුවව. තමන්ගේ දරුවගේ තේරුම් ගැනීමේ කැපැසිටි එක ඒ පේරන්ට්ස්ලා අඳුරනවා. අනිත් එක පේරන්ට්ස්ලා ගෙදර හැසිරෙන විදිහෙන් තමයි ළමයා ගොඩක්ම ඇඩප්ට් වෙන්නේ. ඉස්කෝලේට ඇවිල්ලා ඉගෙන ගන්නව ඇත්තලා අනිත් ළමයි දිහා බලනවා ඇත්ත. එතනින් එයාලා තේරුම් ගන්නව ඇත්ත. හැබැයි එයාලා ඇවිල්ලා ගෙදර නේචර් එක අනුව තමයි හැඩ ගැස්සෙන්නේ. තාත්තා දිහා බලලා අම්මා දිහා බලලා මම කෙනෙක්ට ට්‍රීට් කරන්න ඕන විදිහ ට්‍රීට් කරන්න ඕන හොඳ නැති විදිහ ඉගෙන ගන්න ගෙදරින්. ඉතින් ගෙදර පේරන්ට්ස්ලටත් පුළුවන් මේක එතනින් පටන් ගන්න. ඔයාලා ගෙදරින් පටන් ගන්න. හැමදේම ජානවලින් එන්නේ නැහැ. මේවා මේව බලන් ඉඳලා හැදෙන දේවල් ගොඩක් වැඩි. මොකද ගොඩක් වෙලාවට ඔය හිරේ ඉන්න දැන් කුඩු වලට කියන්නේ ඩ්‍රග්ස් වලට ඇබ්බැහි වෙලා ඉන්න ගොඩක් අය ගෙදර අම්මා තාත්තා ජීවිතේට සිගරට් බොන්න නැති කෙවල් වලින් එනවා. මොකද යාත් එක්ක වටේ ඉන්න සෙට් එක තමයි යාට ඒවා සමාජය. අන්න සමාජය. ඉතින් මේ ඔය වගේ ආපුහාම මේ ඒ ළමයිට ග්‍රේඩ් 7 6 වෙද්දි සෙක්ස් এডুকেෂන් දෙනවා කියද්දි යාලා අඳුර ගන්නවා good touch bad touch කියන එක. ඒ කියන්නේ මොකක්ද මාව කෙනෙක් සිමින්න ඕනේ තැන්, සිමින්න හොඳ නැති තැන්, සිමින්න ඕනේ විදිහ. ඒ කියන්නේ කවුරු හරි මට කියන්නේ මාව සිමිනවා නම් හරි ක්‍රමය මොකද්ද, වැරදි ක්‍රමය මොකද්ද? මේ දේවල් ඔක්කොම ඉන් ඩීටේල් එයාලට උගන්වද්දී මේ එයාලා තේරුම් ගන්නවා මොකද්ද කියලා. එහෙම ඉගෙන ගත්තාම මොකද වෙන්නේ? අර එපා කියපු ලොකු නායකයන්ට මේ දේවල් කරන්න බැරි වෙනවා. නේ විශේෂයෙන් මට තේරෙන්නේ නැත්තේ මේ කන්සෙප්ට් එක මේක අනිවාර්යෙන් අපේ ජෙනරේෂන් එකට වෙන්න ඇති කල්ෂන් ඔය අපිට සාමාන්‍ය පොඩි සබ්ජෙක්ට් එකක් විදිහට තිබ්බස් මේ ලිංගික මේක ගැන. අපිට තිබුණත් මචං අපිට තිබුණේ හෙල්ත් එකටනේ. ඔව්. එතකොට හෙල්ත් එකේ ටීචර් එනවා. මේවා මෙච්චරයි. ඔව්. ටීචර් මිසින්. අත්‍තරම අම්මපගේ මම කියන තමයි එක්ස්පීරියන්ස් එකක් තියෙනවා ඒ දේවල් ගැන ටීචර් එනවා. මේ පාඩම් බලාගන්න එයා යනවා. එයාට කියන ලැජ්ජයි. ඇයි ලැජ්ජ කර මන් දන්නේ ඇයි ඒක ළමයින්ට කියන්නේ ඇයි සබ්ජෙක්ට් එක ඇටච් කරලා තිබුණේ ඊළඟ කාලේ. මට සයන්ස් පොතේ තිබ්බනේ. සයන්ස් පොතේ තිබුණා හෙල්ත් එකේ තිබ්බා. ග්‍රේඩ් 9 වෙනකන් හෙල්ත් ඒක අපිට මැජික් ඒ කාලේ. මොකද අපිටත් ඒ කාලේ এডুকেෂන් එක මදි. මම අර එකපාරක් අපි පොඩ්කාස්ට් එකේ එකපාරක් කතා කරන් දන්නනේ. හෙල්ත් එකේ එකපාරක් ග්‍රේඩ් 8 හරි 9 වලදී හරි අපිට සර් කෙනෙක් හිටියේ. ඉතින් සර් ඇවිල්ලා කියනවා අපිට පේපර් එක සෙකන්ඩ් ටර්ම් ටෙස්ට් එකද කොහෙද තිබිලා. ඉතින් තියලා තිබුණා වගේ කාන්තාවන්ගේ කියන්නේ වැඩිවියට පත් වීමේදී ඇති වෙන ලක්ෂණ ලියන්න කියලා. එකෙක් දැන් ඔක්කොම කරලා ඉවරයි. දැන් සර් ඇවිල්ලා කියනවා සුපිරි උත්තර තිබුණා කො පේපර් වල.
මං එක එක කතා කරලා ගහනවා සර් ගහනවා සර් දෙනවා පොළු අරගෙන මචං මාර සැරයි මිනිහා එක පේපර් එකක් සර් කියනවා ඒක ක්ලියර් තියෙන එකට පිය ගැට පෙළ වර්ධනය වීම පිය ගැට කියන්න නයා පියර පොඩි කොල්ලු කලින් ආන්න ගැටේ ගැට කියල එහෙම කතා වෙනවානේ දැම් මූට තිබිච්ච හදිසියට මූ ලියල තින පියවුරු වර්ධනය නේ පිය ගැට පෙළ වර්ධන පඩි පෙලක්කෝමද වර්ධනය වෙන මේ සම්පූර්ණ ගන්නපු මිනිස්සුන්ගේ වැරදි මටත් මතකයි මේ අපිට ක්‍රේට් 6 හරි 7 හරි වෙද්දි ටීචර් කෙනෙක් තමයි මේ පන්තියේ මේ සයන්ස් ගත්ත එක්සෑම් එක. එතකොටත් මේ පොතේ ওই සබ්ජෙක්ට් එක ආපු වෙලාවේ ටීචර් කරේ මේ සර් කෙනෙක්ට ගහලා මේ සර් කියලා දෙයි පාඩ. ඇයි එතනින් පටන් ගත්තේ වැරද්ද. හරිද අපි එදා හිතුවේ හරි මේ ටීචර් මේ කියලා දෙන්න ලැජ්ජ වෙන්න ඇති කියලා. ඒ ලැජ්ජාව තමයි වැරද්ද. මොකද ඒ ලැජ්ජ වෙනවා කියන්නේ අපේ ඔළුවට එතරම් රෙජිස්ටර් වෙලා ඉවරයි. ඒ කියන්නේ මේක ඇවිල්ලා ටීචර් කෙනෙක්ට කියලා දෙන්න බෑ. ඒ කියන්නේ මේ ලිංගික මොකද්ද මේ සෙක්ස් এডুকেෂන් කියන එක ටීචර් කෙනෙක්ට කියලා දෙන්න. ඒ කියන්නේ ගෑනු කෙනෙක්ට මේ මෙතන ඉන්න මේ කොල්ලොන්ට මේක කියලා දෙන්න බෑ කියන තැනට හැදෙද්දි එතනින්ම ඒක වැරදි කියලා ඒ ටීචර් අපේ ඔළුවට දාලා ඉවරයි. ඒකේ ටීචර් කියලා දුන්නා කියන්නේ ඒ කියන්නේ මිස් කෙනෙක් මං කියන්නේ. එයා ඒක අපිට කියලා දෙනවා කියන්නේ ඒක සාමාන්‍ය දෙයක් කියන එක එතනින් මෙයා බ්‍රේක් කරලා ඉවරයි. ඒක මහ ලොකු දෙයක් නෙවෙයි. ඒක සාමාන්‍ය දෙයක් කියන එක එයා එතනින් බ්‍රේක් කරලා කියලා දෙන්න ඕනේ අපිට. මේ ඕකම දැන් අනිත් පැත්තට වෙද්දිත් මේ ප්‍රශ්නයක් තියෙනවා දැන්. ඉතින් ගර්ල්ස් කොලෙජ් එක සර් කෙනෙක් කියලා දෙද්දි ඒක අවුල්නේ. හොඳටම අවුල්නේ. ඔව්. ඒක කොහොමත් වෙන්නේ නැහැ. දැන් මට මතකයි මේ මෑත කාලේ ඒ උන් දාගෙන මේක ෂෙයා කරා. හරිද? අර ඉස්කෝලේ එක මේ ගුරුවරියෝ කීප දෙනෙක් එක්ක මේ පිරිමිලා වීඩියෝ කෝල් අනම් මනම් ප්‍රශ්නයක් තිබ්බා. එතකොට දැන් ඕක මේ කොල්ලා ඔතන හීරෝ මේ කොල්ල එතන ඌ වැඩ්ඩා. හරිද? මට උඩු ගොඩක් මේ මම දැක්ක පෝස්ට් වල එහෙම අපිට මේක කරගන්න බැරි වුණානේ. අපි කරේ නෑනේ. මූ බලපං ඇරියස්. හරිද? බලපං උඹලා හිතන තැන කොච්චර කැතද කියලා මචං මෙතන ඔබ හිතපන් ඕකම අනිත් පැත්තට වෙලා තිබ්බනම් මේ කෙල්ලෙක් ඇවිල්ලා සර්ලා 4 දෙනෙක් එක්ක කතා කරලා තිබ්බනම් ওই විදිහට ඔතන වෙන්නේ කෙලින්ම සර්ලා 4 දෙනා කෙල්ලව දූෂණය කරා. සහ උන් සමහර විට වැඩ වෙන්නත් පුළුවන්. අරගේ චාටර් බඩුවක් කෙල්ල බඩුව වෙනවා. කොහොම ගියත් අන්න ඕතර තමයි කියන්නේ. ඕක තමයි වැරද්ද කියන්නේ. අපි තේරුම් ගන්න තැනත් ලොකු වැරද්දක් තියෙනවා මෙතන. මෙතන සම්පූර්ණ ප්‍රශ්නේ තියෙන්නේ මචං අපිට කියලා දුන්න දේවල් කියලා දුන්න නැති. ඔබට ඔබ මඩොල් දුව කියලා තියෙනවා. මහලා තියෙනවා. හරිද? මඩොල් දුව පොතේ මාර්ටින් වික්‍රමසිංහ මහත්තයා එක්තරා තැනක උත්සාහ කරනවා මේ ලිංගිකත්වය කියන දේ පොඩ්ඩක් එළියට දෙන්න. අපේ බෞද්ධාගමේ තියෙන පංචිල් පද පහේ මචං එක පංචිල් පදයක් තමයි කාමසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපද සමාදියාමි. කාමසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපද සමාදියාමි කියන්නේ කාමයේ වර්ධව හැසිරෙන්නේ නැහැ කියන එක. අද දවසේ කියන පංචිල් පද පහෙන් කරන්නේ හැමදාම උදේට පංචිල් සමාදන් වෙන ඉස්කෝලේ යද්දි උදේට ඕකනේ කරන්නේ. එතකොට අද දවසට මම මේකෙන් වැළකීලා ඉන්නවා කියන එකනේ. ඔය එක්තරා තැනක පොතේ තියෙනවා මාර්ටින් වික්‍රමසිංහ ඔය මඩොල් දුව ලියද්දි එක තැනක ලියනවා උපාලිව ගිහිලා නවත්තනවා ධර්මසිංහ කියලා ඉස්කෝලේ මට මතකද ධර්මසිංහ කියලා ඔය ගාල්ලේ පැත්තේ මේ ඉස්කෝලේ සර් කෙනෙක්ගේ ගෙදර. මොකද මෙයා කාව හදන්න බෑ කියලා. කියන්නේ කතාව ඇතුලේ චරිතය ඇතුලේ මෙයා දඩම්බර චරිතය. ඉතින් එතකොට ධර්මසිංහ මහත්තයා මෙයාලට පංචිල් පද පහ පාඩම් කරන්න කියලා දෙනවා පොතක්. ඔය පොතේ ඔක්කොම කියලා දෙනවා. මෙයාලා කවුද උපාලිත් එක්ක ඒ ගෙදර තව ඒ ධර්මසිංහ මහත්තයාගේ දුවයි පුතයි ඉන්නවා. ඒ දෙන්නත් එක්ක මෙයා උපාලි ඔය පන්සිල් පද පහෙන් අරක පාඩම් කරලා ඒකේ තේරුම මොකද්ද කියලා අහද්දි ධර්මසිංහ මහත්තයා නැගිටලා යනවා මම වෙන දවසක කියලා දෙන්නම් කියලා. එයාගේ නෝනා නිකන් අමුතු දෙයක් දැක්කා වගේ ඒ වෙලාව මම කර ඉඳලා එයා යනවා එතනින් එළියට. කියන්නේ ඒ වෙලාවෙත් මට හිතෙන්නේ ඒක මට හිතන දෙයක්. මාර්ටින් වික්‍රමසිංහ මහත්තයා උත්සාහ කරනවා සෙක්ස් කියන දේ කියන්නේ සෙක්ස්ම නෙමෙයි එතන සෙක්ස් এডুকেෂන් කියන දේ එළියට දෙන්න. එයා පොතෙන් එතන පොඩි උත්සාහයක් එක මං හිතනවා නිකන් මම දැක් පළවෙනි දේ වගේ තමයි ඒ කාලේ මම මඩොල් දුව කියෙව්වේ ග්‍රේඩ් 4 වලදී විතර හරිද? ඒකට ඒ කාලේ ඕක ගැන මෙලෝක සංසාර දෙයක් නැහැ. හැබැයි දරුමක් නැහැ. දැන් කියන්නේ සාමාන්‍යයෙන් 9ට 10ට එනකොට තේරෙනවා මේ මෙතන මෙහෙම දෙයක් කියන්න උත්සාහ කරා දෝ කියලා. මම වැරදි වෙන්න පුළුවන්. මේක බලන අය ඔයාලට තියෙන අයිඩියා එකක් දාන්න පල්ලෙහා ඔයාලා මොකක්ද ඒක ගැන හිතුවේ කියලා. කියන්නේ එයා එතන උත්සාහ කරා එළියට ගන්න පොඩි දෙයක්. ඒක පොඩි ස්පාර්ක් එකක් වගේ මට නිකන් හිතෙන්නේ. මට තේරෙනනේ.
හැබැයි ඒ වෙලාවෙත් ඒ කතාව ඇතුළේ කියලා තියෙනවා දෙමව්පියෝ ඒක කියලා දෙන්නේ නැහැ දරුවට කියලා. ධර්මසිංහ මහත්තයා අනිත් පන්සිල් පද පහ හතරම කියලා දීලා අර පන්සිල් පදේ කියලා දෙන්නේ නැතුව ඉතින් නැගිටලා ගියා මම වෙන දවසේ කියලා දෙන්නම් කියලා. එතකොට උපාලි එයාගේ අර පුතාගෙන් අහනවා ධර්මසිංහ මහත්තයා පුතාගෙන් අහනවා මේක අපි නොදන්න භාෂාවෙන් තියෙන කුණුහරුපයක් වෙන්නේ නැති. ඒකනේ ධර්මසිංහ මහත්තයා කියලා දෙන්නේ නැතුව ගියේ නේද කියලා ප්‍රශ්නයක්. හොඳ ප්‍රශ්නයක් ඒක. ඒ කියන්නේ මිනිස්සුන්ට ඒක කුතුහලයක්. අර උඹ කිව්වා වගේ කුතුහලයක් ඇති වෙනවා නම් අපි ඒක දකින්න කුණුහරුපයක් විදියට මුලින්. ඒක වැරද්දක් විතර. ඒක හරියට තෝරලා බේරලා ස්ටෙප් බයි ස්ටෙප් කඩලා මේක මෙහෙමයි කියලා දෙන එක වැඩිහිටියෝ විදියට මචං අපිට කලින් හිටපු අයගේ වගකීම. දැන් අපේ වගකීම තමයි අපින් පස් වෙන පරම්පරාවට මේ දේවල් හරියට කියලා දෙන එක. මම දන්නේ නැහැ ඉතින් ඒක සාමාන්‍ය නාගරීකරණය වෙච්ච කොළඹ ඔය මේ අවට ටවුන් ඇතුළේ ටවුන් හැම ටවුන් එකේම ටවුන් එක තියෙන ඉස්කෝලවල යම්කිසි මට්ටමක සිදුවේ. මම හිතන්නේ ගමේ ඉස්කෝලේට යනකොට එහෙම වෙයි කියලා. මොකද මේ මගේ බිරිඳත් එක්තරා දුෂ්කර පාසලක ගුරුවරියක්. ඇය උගන්වන සංගීතය. හැබැයි ඇයට දීලා තියෙනවා බුද්ධාගම උගන්වන්න. මොකද ගුරුවරිය. දැන් ඊට අමතරව ඒ වගේ තව ගුරුවරු ඉන්නවා. ඒකට ඔය සෞඛ්‍ය කියන පාඩමට විෂයට ගුරුවරයෙක් නැහැ. එතකොට දෙන්නේ මචං ඔය වෙන අදාළම නැති සබ්ජෙක්ට් එකක් කරන ගුරුවරයෙක් තමයි ඒකට දාන්නේ. ඒතර මොකද්ද වෙන්නේ? ඒ ගුරුවරයා ඒක එක්ස්පර්ට් කෙනෙක් නොවෙන්න පුළුවන්. ඒතර එයා දෙන්නේ එයා ගාව තියෙන දැනුම. ඒක නෙවෙයිනේ වෙන්න ඕනේ. ඔව්. මෙතන ඕවා තමයි ගැටලු. අධ්‍යාපනයේදී හිදස්. දැන් මට කරන්න තියෙන අපිට කතා කරන්න තියෙන රික්වෙස්ට් එක තමයි ඇත්තටම ගොඩක් කට්ටිය කියනවා වගේ මේ හතේ පොත එළියට දාන්න හොඳම වෙලාව මේක. සුපිරි වෙලාව. ඒක කවුද අපේ සනස්කල මහත්තයා මේ හරි ලස්සනට කියනවා අගමැතිතුමනි මේ තමයි හරිම වෙලාව කියලා. ඔය දැන් අර මේ ජනවාරි ඔය පොත එළියට දාන්න ගිය වෙලාවේ හතේ පොත නෙමෙයි 6 වසරේ ඉඳලා ඔය අලුතෙන්ම සිලබස් පටන් අරන් ඒකට නටන්න තියෙන ඔක්කොම නැටුවා. ඔය අර 6 පොතේ මොකද්ද ඩේටිං සීන් එක ලින්ක් එකක් තිබුණා කියලා නැටුවා. ඔච්චර ඕකට ඔය අනුරාධපුර පොළොන්නරු පැත්තේ මිනිස්සුන්ව ගෙනලා බස් වලින් ගෙනලා කෑ ගහපු අය හිටියා. අඩුම තරමේ ඒ මිනිස්සු දන්නේ නැහැ මේ මිනිස්සුගේ ෆෝන් එක හැක් කරලා තමන්ගේ බෑග් එකෙන් සල්ලි අරගන්නවද නැද්ද කියලා. හැබැයි මේ මිනිස්සු දන්නවා ඩේටිං ඇප් එකක්. කොහොමද දන්නේ? මේ මෝඩ බూరు දේශපාලඥයෝ ගිහිල්ලා මේ මිනිස්සු උසි ගන්නලා ගෙන්නන එකනේ බං කරන්නේ. මොකක්ද ඒකේ තියෙන වැඩේ? ඔව් මේ වෙලාවෙත් බලන්නේ තමන්ගේ තියෙන පහත්ම ගති පෙන්වන හැරි තමන්ට ඡන්දයක් ගන්න පුළුවන් නම් සහ මේ විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි මේ විශේෂයෙන් කියන්න ඕනේ කියලා කියද්දි මට මතක් වෙනවා කෙනෙක් මේ වචනේ මේ විදිහට විශේෂයෙන් කියන්න ඕනේ. වදින්න පුළුවන් කවන්න නැහැ ඕකේ. හරිද? මේ කොහොම හරි මම කියන්න ආපු පොයින්ට් එක තමයි මේක හතේ පොතට දැම්මෝන්නේ නැහැ. 6 පොතට දැම්මෝන්නේ නැහැ. මේ sex education කියන එක ඔය වයසේදී ඕනේ නැහැ කියන මිනිස්සුන්ට මම මෙහෙම දෙයක් කියන්න කැමතියි. ඔයාලා වුණත් ඔයාලට ළමයි ඉන්න නිසානේ ඔයාලා කියන්නේ මූ මේ වයසේදී මේක දැනගන්න ඕනේ නැහැ කියන වෙනක මසන් කොල්ල කෙල්ලොන්ට ඔක අදාළ නැහැ. උන් කියන්නේ ඌ දැනගන්න ඕනේ මොකද එයාලා දන්නවා එයාලා කොච්චර lack of experience එකක් තිබ්බද කියන එක. මේ education එකක් තිබ්බද කියන එක. ඒ කියන්නේ මට මේ වෙද්දි දැනුම මදි කියන එක ගොඩක් කට්ටියට දැනෙන්න තිබ්බ අවස්ථා ඇති අනිවාර්යෙන් තියෙන්නේ නැති. මේ මට තිබිලා තියෙනවා. මම අවංකව කියනවා මට තිබිලා තියෙනවා. ඒ කියන්නේ මට සමහර අවස්ථාවලදී සමහර හිතමු වෙන මොකුත් ඕනේ නැහැ. කොණ්ඩම් එක කොස්සේ දැමෙ උඹ නේද? මොකද? කොණ්ඩම් එක කොස්සේ මිටියේ දැමෙ උඹ නෑ නෑ මම වතුර පුරවලා. ඔන්න ඔය වගේ ඕක මේ හරි හාස්‍යජනක කතාවක් ඔබ කියලා ඉවර කරාකෝ ඊට පස්සේ මම කියන්නේ මේ දැන් මම කියන කොටිම කරනවා යාළුවොත් එක්ක අපි වට වෙලා කතා කරද්දී අපි හිතමු කොන්ඩම් එකක් ගැන කතා කරනවා කියලා. මම ඒ වෙද්දි දැනන් ඉන්නේ කොන්ඩම් එක කියන්නේ මොකක්ද කියලා. ඒතර මම අහනවා කොන්ඩම් එක කියන්නේ මොකක්ද කියලා. උඹ කොන්ඩම් එක කියන්නේ මොකක්ද කියලා දන්නේ නැද්ද මං කියලා අහද්දි ඇයි මට এডুকেෂන් එක නැහැ කියන්නේ. කියන්නේ මට එහෙම්ම වුණා කියන එක නෙමෙයි මං කියන්නේ. එහෙම වෙන්න පුළුවන් අවස්ථා ගොඩක් තියෙනවා. මිනිස්සු එතනින් කොන් වෙනවා කියන්නේ. ඇයි මේක සාමාන්‍ය දෙයක්. කොන්ඩම් එක පාවිච්චි කරනවා කියන්නේ ඒක කරපන් ඒක හොඳයි. ඒක සෞඛ්‍යයට හොඳයි. මොකද මේ දැන් තියෙන ආදාවටත් එක්ක තියෙන ලෙඩ රෝග අපිට අඳුර ගන්නත් බෑනේ. මං කියන්නේ තමන්ගේ සනීප ආරක්ෂාවට හොඳ දෙයක්. හොඳයි. ඉතින් මම කියන්න ආපු පොයින්ට් එක තමයි මේ දැන් 6 පන්තිදී 7 පන්තිදී මේ এডুকেෂන් එක එපා කියන මිනිස්සුන්ට බෝධුවට ළමයි ඉන්න පුළුවන්. ඒ ළමයින්ට ඒ වෙද්දී හිටියනේ දැන් අවුරුදු දැන් අර ගියව පුද්ගලයාට අවුරුදු 25ක 30ක ළමයි ඉන්නවා මං හිතන්නේ. මං හිතන්නේ මේ මිනිස්සුත් දැන් ඉන්නේ එහෙම. මේ වෙන්න පුළුවන්. ගස් හැදෙන කාලේ කියලා. පී දෙනවා. එතකොට ඒ මිනිස්සුන්ට මට කියන්න තියෙන එකම දේ තමයි ඔයාලා මේ හිතනවා නම් මේ වයසේදී මේ පුද්ගලයාට මේ এডুকেෂන් එක ඕනේ නැහැ කියලා ඔයාලා දැනගන්න ඔයාලා 6 පන්තියේ 7 පන්තියේ ඒ වයසේ ඉන්න ළමයින්ව මෝඩයෝ කරන්නේ ඔයාලා. හරිද? ඒ මිනිස්සයාට අද කාලේ ඉන්න පොඩි උන් මාර ඇඩ්වාන්ස්.
ඔව් මට මේ අපේ පවුලේ ඉන්නවා කතා කරන්න බෑ උට තාම වචන. හරිද? يعني ඌ පොඩි. උට අවුරුදු 2කට කිට්ටුව හරි ඊට වඩා අඩු වෙන පොඩි ඔය ગેප් එකක් අතර තමයි ඉන්නේ. උට ෆෝන් එක අන්ලොක් කරලා YouTube ගිහිල්ලා උට කැමති වීඩියෝ එක බලන්න ඌ දන්නවා. හරිද? ඒ තරමට උන් ඇඩ්වාන්ස්ඩ්. හරිද? උන් දන්නවා මේ කියන මට පොඩි කාලේ ඕවා ඔළුවේ තිබ්බේ නෑ. හරිද? උන් මාර ප්‍රශ්න අහන්නේ. අද කාලේ පොඩි ළමයින්ගේ හිතවල මාර කුතුහලයක් තියෙනවා. මොකද එයාලගේ අපි දැක්ක දේවල් වලට වඩා ලෝකයක් යාලා දකිනවා. දැන් මේ ඔයා හිතන්න කන්දක මුදුනක් අපිට පොඩි කාලේ දකින්න විදිහක් තිබ්බේ නැහැ. ඒත් අද සර්ච් කරපු ගමන් දාපු රීල්ස් සෙට් එකක් එනවා. අපිට ඒ හයික් එක යන්න ඕනේ නැහැ එතන ඒ වීව් එක බලන්න. මේ කාගේ හරි දාපු මේ ට්‍රැවලර් කෙනෙක්ගේ වීඩියෝ එක බලපු ගමන් ඒ වීව් එකේ ඉඳලා ඩ්‍රෝන් ෂොට් එකේ ඉඳලා ඔක්කොම තියෙනවා එතන. ඒ ඩීටේල්ස් පවා තියෙනවා. ඒත් මට මතකයි අපි පොඩි කාලේ කරේ අපි කන්දක් කොල්ලොත් එක්ක නැග්ගා. ගිහිල්ලා ඒ වීව් එක බලන්න තියෙන ඇවිල්ලා යාළුවා අපිට ඇවිල්ලා කියනවා මචං මම නැග්ගා සුපිරි කිව්වහම අපිට ඒ කුතුහලයට අපි කරන්නේ කන්ද නැගිනවා අනිවාර්යෙන් ගිහිල්ලා නැගලා බලනවා මොකද්ද මෙතන ඊට වඩා ඊසි ක්‍රම තියෙනවා දැන් කරන්නේ කන්දක් කියලා අඩෝ මම බෑ ගියා බා සුපිරි වීව් එක කියව ගමන් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරා ඇඟිලි තුඩේ දුර මචං ඔව් අපිත් ඒක දුර ගියා අපි ඒ එක්ස්පීරියන්ස් එක ගත්තා ඒත් අද කට්ටිය කරන්නේ ඉන්ටර්නෙට් සර්ච් කරා මේක නියම ඉතින් මට කියන්න තියෙන්නේ 6 7 පන්තියේ ළමයි වුණත් එයාලට ෆෝන් කියන දේ බලන්න උනත් ඇක්සස් තියෙනවා. ඔයාලා ඒ දේ এডুকেෂන් එක දෙන්නේ නැතිකොට එයාලට වෙන්නේ ෆෝන් කියන දේ ඒ දේට ඇඩික්ෂන් එකක් ඇති වෙනවා. ඒ දේට ආසාවක් ඇති වෙනවා. ඒක වැරද්දක් විදියට පේන්නේ. এডুকেෂන් එක දෙන්න ඒක සාමාන්‍ය දෙයක්. ඒක ඒ ළමයි ඒ වයසේදී දැනගෙන හිටියා කියන එකකින් එයාලට දැනුම වැඩි වෙන්නේ නැහැ. උට මේ කතා වසන දෙයක් කතා කරන්න බැරි එකට ෆෝන් එකක් අන්ලොක් කරලා වීඩියෝ එකක් බලන්න පුළුවන් කියන්නේ මේක මහ ලොකු දැනුමක් නෙවෙයි උට. ඌ අනිත් එක ඒකෙන් ඒ පුද්ගලයාට ඔයාලා ගැන පුදුම ගෞරවයක් ඇති වෙන්නේ එතනින්. ඒ කියන්නේ ඒ කෙනා බේසිකලි ඔතනින් ඒ පුද්ගලයා ඒ කියන්නේ පොඩි ළමයා දැනගන්නවා මම බිහි වුණෙත් මෙහෙම. මේක වැරදි දෙයක් නෙවෙයි. මේ ලෝකෙට මිනිස්සු බිහි වෙන්නේ ජීවීන් බිහි වෙන්නේ මෙහෙම. ජීවීන් බිහි වෙන්නේ මෙහෙම. මේ ප්‍රොසෙස් එකෙන් වෙන්නේ මේක. ඕකේ. සහ ඔයාලා ළමයින්ගේ ආරක්ෂාව ගැන හිතනවා නම් මං හිතන්නේ දෙන්න තියෙන හොඳම පළවෙනි මේක තමයි සෙක්ස් එඩියුකේෂන් කියන එක. අනිවාර්යයෙන් රේප් වෙලා නැතුව තමට නැතිව තමන්ගේ දරුවා. ඉතින් ඊට කලින් ඒ ළමයට කියලා දෙන්න පුළුවන් නම් ඔයා ගාව මෙහෙම දේවල් වෙනවා නම් ඒ කියන්නේ ඔයාව කවුරු ඇට්‍රැක්ෂන් කරගෙන බලනවා නම් එයා ටච් කරන්න බලනවා නම් ඒකෙන් තේරුම ඔයාට රේප් වෙන්න දෙන ඊට වැඩි පුතේ ඔයා මේකෙන් ආරක්ෂා වෙනවා කාටට කියන්න ඕන කියලා. අනිවාර්යයෙන්. දැන් අම්මලා තාත්තලා හදනවා try කරනවා නම් පුතාලා ආදරේනේ අම්මලා තාත්තලා ළමයින්ට ආදරේ නැති ජරා මිනිස්සු ඉන්නේ. අපි ඒක වෙනම මේවා කරමු. මට කියන්න තියෙන්නේ ආදරේ ආරක්ෂාව ඔයාලා ප්‍රොවයිඩ් කරනවා කියන්නේ ඒකේ තියෙන්න ඕනේ මේන්ම දෙයක් තමයි මේ এডুকেෂන් එක. ඒ කියන්නේ ඔයාලා මේ පාරේ යද්දි පරිස්සමින් යන්න පුතේ කියනවා නම් ඔයාලා මෙන්න මේ කෑම කන්න මේක ඇඟට හොඳයි කියනවා නම් මේකත් කියලා දෙන්න ඕනේ. මේක අනිවාර්යෙන් කියලා දෙන්න. මොකද මෙතනින් උත් එයාලා වෙන්නේ තවත් ආරක්ෂා වෙන එක. එයාලා තව දේවල් දැනගන්න එක. කවුරු හරි ඇවිල්ලා තමන්ව වැරදියට අල්ලපුවම එයාලා කරන්නේ ඇවිල්ලා ඔයාලට ඊට පස්සේ කියන එක. තාත්තේ මෙන්න මේ පුද්ගලයා අම්මේ මෙන්න මේ පුද්ගලයා මාව මෙන්න මේ විදිහට අල්ලන්න හැදුවා. මේක වැරදිද හරිද මට තේරෙන විදිහට වැරදි කියන එක එයාලා ඔයාලත් එක්ක කමියුනිකේට් කරනවා. එහෙම නැත්නම් එයාලා වෙන්නේත් මේක සමාජයෙන් වැරදි කියලා හිතලා බහලා තියෙනවා. සහ විශේෂයෙන් කියන්න ඕනේ මේක ලංකාව තුල අදටත් වෙන දෙයක්. වෙන මුකුත් නෙවෙයි. ගම්වල විශේෂයෙන් මම මේ ගම් කියන දේ අදින්න හේතුව මොකද ඒ ගම්වල ඉන්න පුද්ගලයන් ලොකු මේ ක්ලෝස් සර්කල් එකක ඉන්නේ. ඒක නිසා පමණයි මම මේ ගම් කෙනෙක් කියන්නේ එහෙම මිසක් මේ ගම්වල ඉන්න මිනිස්සු ගොඩේ කියනවට නෙවෙයි මම කියන්නේ. එහෙම දෙයක් නෙවෙයි මම අදහස් කරන්නේ. එයාලා ඉන්නේ ලොකු ක්ලෝස් සර්කල් එකක. එයාලගෙන් එළියට එයාලා මේ එයාලගේ ඉන්ෆර්මේෂන් දෙනවා සෑහෙන්න අඩුයි. මම මේ විශේෂයෙන් කියන්න ආපු දේ තමයි තමන්ගේ දුවව පුතාව ඇබියුස් වුණාම තමන්ගේ පවුලේ ගරුත්වය නිසා සඳහා හංගනවා. ප්ලීස් ඒක කරන්න එපා. ඔයාලා කරන්නේ එහෙම කරන එකෙන් කරන්නේ එහෙම වැරද්ද කරන මිනිස්සුන්ව එන්කරේජ් කරන එක. බස් එකේදී පිටිපස්ස කෙලින්ම කියන්න. බස් එකේදී ඔයා හිටන් යද්දී එකෙක් ඇවිල්ලා ඔයාලට ජැක් ගහනවා නම් හැරිලා කනේ පාරක් ගහන්න පුළුවන්. ඒක කරන්න. ඔයාගේ සපෝට් එකට මිනිස්සු එනවා. ඔයාගේ සපෝට් එකට ඔයාගේ ආරක්ෂාවට තව ගෑනු ළමයි එයි. ඒක කරන්න. ඔයා ඒක නොකරනවා කියන්නේ ඔයා ඒක කරන පුද්ගලයාව එන්කරේජ් කරනවා කියන එක. ඔයාලා කැමති නම් එහෙම ඉන්න. ඒක වෙන කතාවක්. ඒක හොඳයි නම් එහෙම ඉන්න. ඒක වෙනම කතාවක්. දැන් ඕකේ වඩාප වර්ස් එක තමයි දැන් අපි හිතන් ඉන්නෝ නෑ මේ බොහොම දුරු පිරිසක් අතර තියෙන මේ මන්ද මානසික තත්ත්වයක් තමයි මේ පොඩි අයට ආස කියන එක. නිකමට ගිහිල්ලා මේක බලන හැමෝටම කියන්නේ ෆෝන් හබ් එකේ සර්ච් එක තියෙන සර්ච් බාර් එක. සර්ච් බාර් එකට ගිහිල්ලා මම කර ඩොට් එකක් හරි මම කර අකුරක් හරි ටයිප් කරන්න. මචං උඩම එන්නේ පොඩි
පොඩි ළමයි චූටි කෙල්ලෝ මොකක්ද මේ අදහස් කරන්නේ ගොඩක් කට්ටිය මේක පොඩි උන්ට අසයුම් ඉන්නට මානසික පිස්සු මේවට ගෲප් තියෙනවා මේවට WhatsApp ගෲප් තියෙනවා බොරු කියන්න ඕනේ මේ අවංකව මම එහෙම දැකලා නැහැ හැබැයි මට හොඳට ආරංචි වෙලා තියෙනවා මේ දේවල් මේවට වෙනම Facebook ගෲප් තියෙනවා ඇයි මේ এডুকেෂන් එක නැති නිසා තමයි මේ සෙක්ස් এডুকেෂන් එක කියන එක හරි තැනදී හරි වෙලාවෙදී හරි කාලෙදී ඔය පුද්ගලයන්ට හම්බුණා කියන්නේ මේ ආසාවල් මේ කැත විදිහට ඇති වෙන්නේ මට කෙලින්ම කියන දේ පොඩි ළමයෙක්ට හැඟීම් ඇති වෙනවා කියන එක උතනින් උන් හිතනවාද කියන එක තේරුම් ගන්න බෑලා හිතන්නේ වෙන තැනකින් එහෙම පොඩි අයට හැඟීමක් ඇති වෙන්නේ ඒ ළමයි හරි ආසයි වෙන දේවල් වලට කියන්නේ පොඩි උන් අර සෙල්ලම් බඩු වලට අලුත් දේවල් අත්විඳින්න එතකොට ඔය අලුත් දේවල් අත්විඳින්න කියනකොට අර වගේ දෙයකට පොඩි ඇට්‍රැක්ට් වෙන තියෙන ප්‍රවණතාවයත් වැඩි වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. ඒක අපි දන්නේ මේ මිනිස්සයාගේ ඒ ළමයාගේ තියෙන මේ වෙලාවේ මොලේ මොන විදියට සංකූලතාවය ඇති වෙනවද මේකින්ද කියන එක අපි හිතන්නේ නැහැ. ඒක වෙනම කතාවක්. ඒකට අපිට කතා කරන්න බෑ මොකද අපි මනෝවිද්‍යා උපදේශකයෝ නෙවෙයිනේ. නමුත් මං හිතනවා හැම වෙනම ඇති කියලා. ඔව් වෙන්න පුළුවන්. මොකද සමහර ළමයි දැන් ඔය මේ අපිට ආරංචි වෙච්ච මේ ප්‍රධානම ඉන්සිඩන්ට් එක මේ ළඟදී වෙච්ච ඒ ළමයා අවුරුද්දක් තිස්සේ මේ වෙලා තියෙනවා. ඇයි කීප සැරයක් කිව්වේ නැත්තේ? දැන් අපිත් මෙහෙමයි. අපිටත් මේ පොඩි ඕගසම් එකක් වෙනවා බයික් එකක් දැක්කහම හොඳ ලස්සන වාහනයක් දැක්කම ඒක වෙනයි. ඒක ලිංගික ආසාවක් නෙවෙයි. කතා කරනවා විතර. ඒක කොල්ලෙක්ට සාමාන්‍ය වාහනයකට ආසයි. ඒක සාමාන්‍ය දැන. ඒක ලිංගික ආසාවක් අම්මෝ දුම්බටේ කියලා ඒකට හරියන්නේ අම්මෝ මේ දුම්බටේ කළු අම්මා පස්ස කියලා එහෙම නෑ. වාහනයක එහෙම යද්දි මේ දැන් මෙහෙම පයින් යද්දි කෙහෙල් ගහක් දැක්කම හැරලවල කෙහෙල් ගහ. මේක හොඳ කෙහෙල් ගහ. ඔය නිකමට ගොඩාක් කෙහෙල් ගස් තියෙන හරියවල පොඩ්ඩක් ගිහිල්ලා බලන්න සැරෙන් සැරේට කඳවල හිල් තියෙනවා අනිවාර්යෙන් අසහනකාරයෝ වටේ පිරලා ඉන්නවා. පායි තන්න එපා ඒ ඇවිල්ලා කොට්ටෝරුව කියලා. කොට්ටෝරුව කෙහෙල් ගහට කොටන්නේ නැහැ. සහ මේ ඔය ඔයාලා හිතන්න එපා මේ වටපිටාවෙ ඉන්න අමුතු සත්තු జాතියක් කියලා. හැම ගහේම එක එක විදිහේ මේ ඒ නිසා එහෙම ලෙඩකාරයෝ ඉන්නවා අපේ සමාජයේ. සහ ඔතනින් එහාට ගියාම දැන් අපි චයිල්ඩ් ඇබියුස් කියන එක හරි එතනින් එහාට ගියාම මම දන්නවා මල සිරුරු. ඔව් ඒකත් ඔය ළඟදී ගොඩාක් ආවනේ. ඒක තමයි විකෘති බං. ඒක විකෘති. මානස විකෘති වෙන්න හේතුව එඩියුකේෂන් කියන එක නැහැ. ඒක මෙහෙමයි. සමහර විට මචං එඩියුකේෂන් වැඩි වෙලා වෙන්නත් පුළුවන්. ඔව් එහෙමත් විකෘති නැති වෙන්නත් පුළුවන්. ඔය දෙකේම මැදස්ත මේ අපි වගේ ඉන්න උන් ඉන්නේ. එහෙම වෙලා ඌට වෙන ප්‍රශ්නයක් එන්න ඔගේ මනසේ කෘත්‍ය වුණා වෙන්න පුළුවන්. මම ඒක අපිට මේක ගැන කතා කරන්න බැහැ මොකද අපි දෙන්න මේ මොනවද එක්ස්පර්ට්ලා නෙවෙයි මේ සබ්ජෙක්ට් එක ඇතුලේ. නමුත් අපි අර කිව්වේ පිටින් බලලා දේවල් වලින් බේසික් අයිඩියා එක අර මනුස්සයට හැදෙන්න පුළුවන් නේ. අඩුම ගානේ ඔයාගේ දරුවට වඩා කියලා දෙන්න පුළුවන් නේ මේවා කියලා. මොකද සාමාන්‍යයෙන් අපේ පොඩ්කාස්ට් එකත් මේ වගේ සීරියස් දේවල් කතා කරන්නේ නැහැ. මේ අපි කතා කරන්න හිතුවේ මේ වෙන දේවල් එක්ක. ඔව් මේ හදිසියේ මේ සෙටප් එකත් වෙනස් කරගෙන අපි මේ තැනත් වෙනස් කරගෙන කාලෙකින් මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ මේ වෙච්ච ඉන්සිඩන්ට් එක එච්චර හොඳ නැහැ. හොඳ නැති තැනකට මේ දේවල් ගමන් කරනවා. මොකද සමහර දේවල් යට යන්න බලනවා මේ වෙච්ච දේවල්. රට යමින් කියන්නේ මේ යට යමින් පවතිනවා සමහර දේවල්. මොකද ඇත්තම අපිට පේනවා මේ හිතන්න පහුගිය කාලේ වෙච්ච දේවල් එකපාරට යට ගියා වෙසක් නිසා. ඔව් දැන් අපි මෙතන මේ පොයින්ට් කරන්නේ බෞද්ධ එහෙම කියලා. මේ උනානේ මේ ඊයේ පෙරේදා මොකක්ද උනේ මෞලවි කෙනෙක්. කොහොම මේ එක්තරා මේ පිරිසකට විතරක් වෙච්ච මේ එක්තරා කාණ්ඩයකට විතරක් වෙච්ච දෙයක් නෙවෙයි. මේක පොදු ජනතාව අතර තියෙන ලෙඩක් මේ මේ පොඩි උන්ව මේ ආස වෙලා ඒක සම්පූර්ණයෙන්ම නවත්තන එක ඒක ගැන දරුවන්ට කියලා දෙන එක තමන්ගේ දරුවන්ගේ දෙමාපියන්ගේ වගකීම. අපි දැක්ක මේ ඔය ප්‍රශ්නේ ලොකුවට යද්දි ඔය හාමුදුරුවන්ගේ ප්‍රශ්න ලොකුවට යද්දි අපි දැක්ක එක්කෙනෙක් ඇවිල්ලා කියනවා මම මේකත් විශේෂයෙන් කතා කරන්න ඕනේ කියලා හිතුවා මේ ගණිකාවකගේ පැමිණිල්ලක් මත කියලා. ඒක තමයි ඉතින් කියන්නේ දේශපාලන කියන පොල් බూరు හරක් කියලා. වැඩක් නැහැ. මේක කීප දෙනෙක් ඔයාලට කියන්න ඇති. ඒ තාය රිපීට් කරන්නම් ගණිකාවක් කියන්නේ ගෑනු කෙනෙක්. no is a no. හරිද? එයා වුණත් ගණිකාවක් වුණත් කැමති නැත්තම් ඒ දෙයක් වෙන්න හොඳ නැහැ. මොකද එයාගේ රැකියාව තමා ගණිකා වෘත්තිය කියන්නේ නේද? ළඟදී ඔය ඩයනා කියන ඔය කුරුණෑගල. ගණිකාවක්. ඔය බස් ස්ටෑන්ඩ් එකේ ඒ වෘත්තියේ ඉන්න කාන්තාවක් අවුරුදු මම දැන් 60 ගානක් විතර. ඉතින් බලෙන් මොන හරි සල්ලි වල මොන හරි ප්‍රශ්නයක් කියලා මේ මිනිස්සයා මරලා ඇලට දාලා එතන කුරුණෑගලට අවුම තියෙනවා. ඉතින් ඒ බලෙන් අර ඔබ කියන වගේ ගණිකාවක් වුණත් අකමැති නම් මේ දෙයට ඒක දූෂණයක්. no is a no. දැන් එතකොට
අර මනුස්සය ඇවිල්ලා ඊට පස්සේ සමාවක් ගත්තා. රෙද්දක් ගැන සමාවිල්ලන තමන් දන්නේ. සමාවිල්ලන්න බෑ. පොඩි ළමයිට කොහොමද ඔයාලා කියන්නේ එයා ඒ කියපු දේ හරි කියලා? පොඩි ළමෙක් කොහොමද ගණිකාවක් වෙන්නේ? කොහොමද බං එහෙම කියන්නේ? සහ ඔයා හිතන්න මර කෙලින්ම කියන්න හිතන මෙහෙම දෙයක්. මේ මිනිස්සු හැම ගෑණියෙක් දිහාම බැලුවේ ගණිකාවක් විදිහට. එතකොට එයාලා ගණිකාවන්ව තියලා තියෙන තැන සෑහෙන්න අමුතු මට්ටමක තියාගෙන ඉන්නේ. ඒ කියන්නේ පළවෙනි දේ පොඩි ළමයෙක්ට ගණිකාවක් කියන තැන එයාලගේ මානසිකත්වයට තේරුම් අරන් ඉවරයි. හරිද? එයාලා හිතන තැන කියන්නේ මෙහෙම කෙනෙක්ව බේර අපි දන්නේ නැහැ කවුද වැරදි කවුද හරි කියන එක තාම but still කෙනෙක් වැරදි කියන මේ තැන තියාගෙන ඒ කියන්නේ මේකේ පුද්ගලයා වැරදි කියලා හිතලා කිසිම අනුකම්පාවක් නැතුව පොඩි ළමයෙක්ට මේ වගේ මේ වැරද්දක් කියලා ඒ කියන්නේ දැන් වුණත් අපි කතා කරලා දුන්නොත් අපි කියන්නේ කවුද හරි කවුද වැරදි කියලා දන්නේ නැහැ කියන එකනේ. හැබැයි අර පොඩි ළමයාට ගණිකාවක් කියලා මේ පුද්ගලයා කියන තැනදීම ඒ පොඩි ළමයා වැරද්දකට එයාලා දාලා ඉවරයි. ඒ එන්න එතන තමයි මේ හැදෙන්න ඕනේ තැන් ඕවා අනිවාර්යෙන් ඒවට අදාළ ක්‍රියාමාර්ග රජයකුත් ගන්න ඕනේ. අන්තිමේ ඉතින් රජය මේකට අදාළ උදි පොලිස් දෙපාර්තමේන්තුව අපරාධ විමර්ශන ඔක්කොම ඉතින් රජය යටතනේ. ඔව්. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේ යන විදිය හොඳ නෑ. ඇත්තටම හරිම කනගාටුදායකයි මේ යන තත්ත්වය. පොඩි එකෙක් කොහොම රේප් කරන්නේ? පොඩි එකෙක්ව රේප් දැන් පොඩි එකව රේප් කරන්නේ ඇත්තම රේප් කියලා නෙමෙයි බා. සමාජ මාධ්‍යයෙන් වෙන්න පුළුවන්. නිවුස් වලින් වෙන්න පුළුවන්. සහ මේ මට මතකයි මේ මෑතකදී අර කෙනෙක්ගේ ඔලුවක් කපලා ස්ටැචුව එකක් උඩ තියලා හොම ප්‍රශ්නයක් වුණා. ඕක වෙච්ච වෙලාවේ මේ ඔෆිස් එකේ වැඩ කරගෙනදී මම ටිකක් ඉමෝෂනල් ලා මං කිව්වා හොඳයි ඔය වගේ දේවල් තමයි වෙන්න ඕනේ අනම්මනම් කතාවක් මම කිව්වා. එතකොට මේ මට මාත් එක්ක වැඩ කරන කෙනෙක් මේ මාර ලස්සන දෙයක් පැහැදිලි කරා ඇත්තටම. ඒ කියන්නේ එයා මට පැහැදිලි කරපු දේ තමයි හරි. දැන් මේ සමාජයක් විදියට ඔහොම දේවල් වෙද්දි වෙන්නේ ඕක මිනිස්සු දැකලා ළමයි දැකලා ඕකෙන් සෑහෙන් ඉන්ෆ්ලුවෙන්ස් වෙනවා. ඒ කියන්නේ මට මූ වැරද්දක් කරා නම් මම ඒ විදිහට ෂොට් එක දෙනවා මම පලි ගන්නවා කියන එක. මතක ඇතිනේ මෑත කාලෙකදී ටික කාලයකට කලින් මේ ක්ලාසස් වල ළමයි පිහි උස්සගෙන ගිහිල්ලා කපාගත්තා කොටාගත්තා ඔය ප්‍රශ්න වුණා. දැන් මේ බෙලි කපනවා මේ වෙඩි තියනවා. මේ හිතපු ගමන් වැරද්දක් කරපු ගමන් කියලා නිකන් බල්ලෙක්ට ගල් ගහලා එනවා වගේ ගිහිල්ලා වෙඩි තියලා එනවා මිනිස්සුන්ට. මේ දේවල් හැදෙන්න ඕනේ රටක් විදිහට අනිවාර්යයෙන්. මොකද ඇත්තටම කියනවා නම් බයයි එළිය. මේ දැන් මේ පොඩ්කාස්ට් එක කරලා එළියට බහින්න බයයි. කවුරු මොනවා කියයිද කියලා ෂුවර් නැහැ. කවුරු කොහෙන් ඇටැක් කරයිද කියන එක දන්නේ නැහැ. හරි දේ කතා කරලත් හරි දේ සමාජයට දීලා මේ බය වෙලා ඉන්න තියෙන තත්ත්වයක අපි ඉන්නේ. හරිද කියලා. ඒ විතරක් නෙවෙයි. ඒක අර විශේෂයෙන් අපි නම් ගම් සඳහන් නොකරන්නේ. මොකද අපි දන්නේ නැති මිනිස්සු සර්පයෝ. අපි අහලා තියෙන කතාත් එක්ක අපිටත් මිනිස්සු ඉන්නවා. අපි අඳුරන මිනිස්සු ඉන්නවා. අපි දන්න කට්ටිය ඉන්නවා. මේ අපි කරන දේ අපිට කලින් කරපු ගොඩක් කට්ටිය ඉන්නවා. එයාලා අපිට කියපු දේවල් තියෙනවා. ඒ දේ එයාලා කියලා තියෙනවා මේ නම් ගම් ගාව ගන්න එක ටිකක් පරිස්සමින් කියන එක. ඒ නිසා තමයි දැම්ම අපිට මේ මඩ ගා ගන්න ඕනේ නැති නිසා අපි නම් ගම් ගාව ගත්තේ නැත්තේ. මේක තමයි වදී සමහරට මේකටත් මොනවා හරි වෙන්නත් පුළුවන් මේ ඩිලීට් එක මේ වීඩියෝ එක ඩිලීට් වෙන්නත් ඉඩ තියෙනවා සමහරවිට. ඔව් කියන්න බෑ. මොකද අපි දෙන සාමාන්‍ය මේ වගේ දේවල් කරනවා අඩුයි. ඉතින් ඇත්තටම අපි ඇත්තම කියනවා නම් මේ පොඩ්කාස්ට් එකේ මේ එපිසෝඩ් එකේ මේ සීරියස් විදියට අවිලා අපි කතා කරන්න හේතුව හේතුව අපි දෙන්නටම තිබ්බ ලොකු ෆ්‍රස්ට්‍රේෂන් එකක්. මේ සමාජය ගැන ලොකු තරහක්. අපි දෙන්න හම්බෙන හැම වෙලාවකම කතා වුණේ ඇයි මේ රට මේ කොහාටද මේ යන්නේ මොනවද මේ වෙන්නේ අපි නායකයන් තෝරගත්තේ අපිට ලස්සන රටක් නිදහස් රටක් ජීවත් වෙන්න කැමති රටක් හැදෙන්න ඕන නිසා. හැබැයි ඒ දේවල් අනිත් පැත්තට හැම කරණම් ගහනවා වගේ වෙද්දි ඒක අපිට ලොකු ඩිසපොයින්ට්මන්ට් එකක්. ඒ නිසා අපි සෑහෙන්න අපි කතා කරද්දි බොහෝ දුරට අපි දකින හැම දෙයක්ම අපිට ලොකු ඩිසපොයින්ට්මන්ට් එකක් පමණයි තියෙන්නේ. විශේෂයෙන් මේ මෑතකදී ඔය රේප් කේස් අනම්මනම් මේ දේවල් බලද්දි ලොකු ඩිසපොයින්ට්මන්ට් එකක්. මේ දේවල් හැදෙන්න ඕනේ. ඒ නිසා මේ දේවල් අපි කාලෙන් කාලෙට මේ අමතක කරනවා. දැන් අපිට මේ ආපු වැසක් එක්ක අපි කරපු සෙලිබ්‍රේෂන්ස් එක්ක අපිට ගොඩක් දේවල් අමතක වෙන්න ඇති. ඒ දේවල් එහෙම අමතක නොවි අපි මතකේ තියාගෙන ඒ දේවල් අපි එළියට අරගෙන කතා බහ කරලා ඒ දේවල් මේ රටින් නැති කරන්න ඕනේ කියන දේ මතක් කරන්න තමයි අපි ආයෙ මේ පොඩ්කාස්ට් එක කරේ. ඉතින් අපි කැමති ඔයාලගේ අදහස් උදහස් හැම දෙයක්ම අපිත් එක්ක ෂෙයා කරගන්නවා නම් වන්දන වීඩියෝ ගැන මට ඇත්තට ලොකු විශ්වාසයක් තියාගන්න බෑ මේ වීඩියෝ එකේ දෙන්න මොනවා වේද කියන එක පිළිබඳව. මොකද අපි කතා කරේ හරි දෙයක්. හැබැයි ඒක වයලට් විදියට මිනිස්සුන්ට දැනෙන්න පුළුවන්. මොකද අපි කතා කරපු මිනිස්සුන්ට ඒක වයලට් නේ. ඔව් මේක වදින්න ඕනේ මිනිස්සුන්ට වදිද්දී ඒක යාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එතකොට ඔයාලා තේරුම් ගන්න
මේක වදින්න ඕනේ මිනිස්සුන්ට වැදිලා තියෙන්නේ කියන එක. මේ වීඩියෝ එක ටික කාලෙකින් පස්සේ channel එකේ නැත්තම් අද ඔයාලා බලලා මේක හිට අනිද්දා වෙද්දි channel එකේ නැත්තම් අපි කතා කරපු දේවල් 100%ක් හරි. ඒකට ඔයගොල්ලෝ බලලා අපි දෙන්න තින්නද කියලා. ඔව්. මේ මගේ නම ජයන් ක්‍රිස්ටන් මේ කල්චන් සරංජය අපේ Instagram Facebook පොඩ්ඩක් අපි online සැරේ සැරේ ඉන්නවද කියලා පොඩ්ඩක් බලන්න. මේ WhatsApp number දෙන්න විදියක් නැහැ. එහෙම දැම්මොත් ඔය අපි කියපු මිනිස්සුන්ට අතර තුන් direct call කරලා බලන්න. ඒක ගොතේ කනවදෝ කිය. කනවතෝ මරාගෙන කනවතෝ. ඉතින් කියන්න තියෙන්නේ ලොකු ඩිසපොයින්ට්මන්ට් එකක් ඉන්නේ අනිවාර්යෙන් මේ මොහොතේ සහ අපි කතා කරපු දේවල් වල හරි තියෙන්න පුළුවන් වැරදි තියෙන්න පුළුවන් ඒ දේවල් ඔයාලා කියාගෙන යන්න මොකද අපිව හදාගන්න අපිත් කැමති අපි තව ඉගෙන ගන්නත් අපි කැමති මේ ඉස්සරහටත් අපි එනං හම්බෙන බලාපොරොත්තු වෙන් අපි අදට සමුගමු එහෙනම් ජාතියේ මහා පහන්ටවත් එක්ක එකතු වෙච්ච ඔයාලා හැමෝටම අයබා ආයුබෝවන් गुल्लो जातिये महा पहंतबा